අද අපි ඔයගලන්ට අරන් ඇවිල්ලා තියෙන අඹයි කිරිපිටි මිශ්‍ර කරලා රසම රස කුල්ෆි රෙසිපි එකක්. වෙලා ගන්නතු අපි වීඩියෝ එකට යමු. අවශ්‍ය කරන ද්‍රව්‍ය අවශ්‍ය කරන ප්‍රමාණයත් එක්කම වීඩියෝ එකේ වගේම පහළ ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකෙත් සඳහන් වෙනවා. පළවෙනියටම අපි මිශ්‍ර කරගන්න පුළුවන් ලොකු භාජනයක් අරගෙන ඒකට අපි සීනි මේස හැඳි 3යි කිරිපිටි මේස හැඳි 6යි දාලා හොඳට මිශ්‍ර කරගමු. මේ විදිහට මිශ්‍ර කරගත්තට පස්සේ අපිට පුළුවන් අපේ වතුර උණු වතුර තමයි මේකට අපි පාවිච්චි කරන්නේ. වතුර මිලිලීටර් 125ක්. කෝප්ප වලින් නම් කෝප්ප භාගයක් මේකට දාලා හොඳට කවලම් කරගන්න ඕන. කැට නැති වෙන විදිහට හොඳට කවලම් කරගන්න ඕන. ඒ වගේම සීනි ටිකත් හොඳටම දිය කරගන්න ඕන. සාමාන්‍යයෙන් කිරි එකකට වඩා උක්කු මිශ්‍රණයක් තමයි ඕගලන්ට හම්බ වෙන්නේ. දැන් අපි හොඳට බ්ලෙන්ඩ් කරගත්ත අඹ කෝප්පයක් මේකට එකතු කරගන්නවා. මිලිලීටර් වලින් නම් මිලිලීටර් 250. ඉතින් අඹ එකත් හුඟක් උක්කු මට්ටමේ තියෙන්න ඕන. වතුර පොඩ්ඩක් දාලා හොඳට බ්ලෙන්ඩ් කරගෙන මේකට ගත්තනම් හුඟක් හොඳයි. දැන් අපි මේ දෙක හොඳටම කවලම් කරගන්න ඕන. හොඳට මේ දෙක එකට එකතු වෙන විදිහට. ඉතින් මේක හදන්න වැඩි වෙලාවක් යන්නේ නැහැ. ඔන්න දැන් අපි අපේ මිශ්‍රණය හදලා ඉවරයි. අපිට පුළුවන් මේක හොඳට පෙරා ගන්න. මේක පෙරාගත්තාම අපේ අයිස්ක්‍රීම් එක හොඳ ක්‍රීමි ගතියක් එනවා. මොකද අර අඹවල තියෙන කොහු ගතිය, ඒ වගේම කිරිපිටි දිය වෙලා නැත්තම් ඒවා ඔක්කොම අපිට පෙරලා අයින් කරගන්න පුළුවන්. දැන් අපි මේක ජොග්ගුවකට මාරු කරගන්නවා. මොකද අපිට මේක වක් කරගන්න ලේසි වෙන්න තමයි අපි මෙහෙම කරන්නේ. අපිට අපේ කුල්ෆි හදාගන්න මෝල්ඩ් එකක් නැති නිසා අපි පයිපින් බෑග් තමයි පාවිච්චි කරන්නේ. ඒ වගේම මේ වගේ කප් උනත්, ගෙදර තියෙන කප් උනත් ඕගලන්ට පාවිච්චි කරන්න පුළුවන්. ගෙදර අයිස්ක්‍රීම් හදන මේ වගේ මෝල්ඩ්ස් තියෙනවා නම් ඔයාට ඒකක් උනත් පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම තමයි පොප්සිකල් ස්ටික්ස් ඔයාලඟ නැත්තම් ඔයාට මෙන්න මේ වගේ ප්ලාස්ටික් හැඳි ගෑරුප්පු පාවිච්චි කරන්න පුළුවන්. ප්ලාස්ටික් ඒවා විතරක් නෙවෙයි, ගෙදර තියෙන යකඩ හැඳි උනත් ඔයාට මේ විදිහට පාවිච්චි කරන්න පුළුවන්. දැන් අපේ මේ පයිපින් බෑග් එකේ ඉස්සරහා ගොඩාක් උල් තියෙන හින්දා අපි මේක ටිකක් මේ විදිහට නවාගෙන සෙලෝ ටේප් එකක් ගහ ගන්නවා. එතකොට අපේ අයිස්ක්‍රීම් එක ගලව ගන්නත් ලේසි. ඔයාට ගෙදරට ගෙන සාමාන්‍ය ප්ලාස්ටික් බෑග් එකක් උනත් මේකට පාවිච්චි කරන්න පුළුවන්. මේ වගේ අපිට පුළුවන් අර අපි ඉටි පන්දමකට අල්ලලා කපා ගන්න විදිහට කපාගෙන මේ විදිහට පාවිච්චි කරන්න පුළුවන්. අපි අනිත් බෑග්ස් උත් මේ විදිහටම එක උඩ එක තියලා ඒ ප්‍රමාණයටම සෙලෝ ටේප් එකක් ගහගෙන අපිට අර උල් ගතිය අඩු කරගන්න පුළුවන්. දැන් අපි අපේ පයිපින් බෑග් එකේ වැඩි හරිය කපා ගන්නවා. අපි සාමාන්‍යයෙන් දාන ප්‍රමාණය මාක් කරගෙන ඊට වඩා ටිකක් උඩින් අපි මේක කපා ගන්නවා. කපා ගද්දි ටිකක් සැලකිලිමත් වෙන්න, ගොඩාක් යටින් කපා ගන්නත් එපා. දැන් අපි කෝප්පයක් අරගෙන, ටිකක් උස කෝප්පයක් අරගෙන අපේ පයිපින් බෑග් එක ඒකට දාලා අපිට මේ විදිහට වක් කරගන්න පුළුවන්. අපි අපේ අයිස්ක්‍රීම් එක දාන ප්‍රමාණය. ඊට පස්සේ අපිට පුළුවන් අපේ හැන්ද මේක ඇතුළට මේ විදිහට ගහලා මේක මේ විදිහට උඩින් එකතු කරලා රබර් බෑන්ඩ් එකකින් හොඳට මේක තද කරලා බැඳ ගන්න පුළුවන්. හොඳට තද වෙන්න බැඳ ගන්න ඕන. මොකද අපේ අර දියර එළියට එන්නේ නැති වෙන්න. ඒ වගේම මේ විදිහට රබර් බෑන්ඩ් එක ළඟින් හයියෙන් අල්ලගෙන මේ විදිහට පොලිතින් බෑග් එකේ කටෙන් මේ විදිහට එළියට ඇද්දාම හොඳට මේක හිර වෙලා හිටිනවා. ගොඩාක් අදින්න එපා. දැන් ඕගලන්ට පේනවා ඔන්න අපි මෝල්ඩ් එකක් නැතුවම කුල්ෆි හදාගත්තා. ඉතින් ඔන්න මම දෙවිදිහකට හදාගත්තා. මේක අපි ෆ්‍රිජ් එකේ දාගන්න ඕන. රැයක් එළිය වැටෙනකම් ෆ්‍රිජ් එකේ දාගත්තා නම් ගොඩක් හොඳයි. ඉතින් මේ තියෙන රැයක් එළිය වැටෙනකම් ෆ්‍රිජ් එකේ දාගත්ත අපේ කුල්ෆි අයිස්ක්‍රීම් ටික දැන් මම මේක මේ වගේ වතුර එකක ඔබලා ටිකක් වෙලා තප්පර 10ක් 15ක් විතර තියලා අරගෙන හිමීට ගලව ගන්න තමයි යන්නේ. ටිකක් වතුර තෙත් කරාම මේක ලේසියෙන් ගැලවෙනවා. නැත්තම් කැඩෙන්න බලයි. මේ විදිහට චුට්ටක් තද කරලා අපිට පුළුවන් අපේ මෝල්ඩ් එක ටිකක් බුරුල් කරගන්න. බුරුල් කරගෙන අපිට පුළුවන් මේ විදිහට අපේ අයිස්ක්‍රීම් එක එළියට ගන්න.
ඉතින් ඒ වගේම අපේ කුල්ෆි අයිස්ක්‍රීම් එක විදිහට හදාගත්ත අපේ අයිස්ක්‍රීම් කෝන් එකත් මේ විදිහට අපේ රබර් බෑන්ඩ් එක කපලා අයින් කරලා අපිට පුළුවන් මේ විදිහට අපේ පයිපින් බෑග් එකත් කපලා අයින් කරගන්න. මේ විදිහට ඉරලා අයින් කරලා අපිට ලස්සන කුල්ෆි අයිස්ක්‍රීම් එකක් එළියට ගන්න පුළුවන්. මෝල්ඩ් එකක් නැතුව අපි හදපු කුල්ෆි අයිස්ක්‍රීම් එක මෝල්ඩ් එකක් නැහැ කියලා ප්‍රශ්නයක් නැහැ. ඒ විදිහටම අපිට හදාගන්න පුළුවන්. මේ තියෙන්නේ අපි මෝල්ඩ් එකක් නැතුව කිරි පිට වලින් රසට හදාගත්ත කුල්ෆි අයිස්ක්‍රීම්. කුල්ෆි මෝල්ඩ් එකක් නැතුව කිරි පිටි වලින් රසට හදාගත්ත අපේ කුල්ෆි තමයි මේ තියෙන්නේ. ගෙදර අයත් එක්ක හදලා බලලා රස විඳලා අපිටත් කියලා එවන්න රස අපි ආයෙත් මේ වගේ තවත් රසවත් වීඩියෝ එකක් එක්ක හමු වෙමු.